එනිසා දැන් කවුරුවත් ගැන හිතා ඉන්න තියෙන වෙලාව නෙමෙයි. හැමතිස්සම හැම මොහොතකම ඔබට කෘත්‍යයක් ලැබෙනවා. දැන් මෙතනින් එහාට අද ඉඳලා හැම මොහොතම හැ උපදිනකොට කනනාසයේ දිව උපදිනකොටම මේ දුක උපන්නා නේද? පරිේශනයක් කරන්න ඇත්තද මේක? මේ හැ උපන්නොත් මේ අරමුණු ගැටෙනවා. ඒ අරමුණු ප්‍රිය ඒවා තියෙනවා, අප්‍රිය ඒවා තියෙනවා, මධ්‍යස්ථ ඒවා තියෙනවා. මේ කුමන අරමුණ ගැටුණත් අර පැත්තෙන් සැප වේදනා, දුක් වේදනා, දුක්ඛම සුඛ වේදනා ඇති වෙලා කෙලෙස් හට ගන්න. ඒ පැත්තෙන් සසරට යන මාවතක් තියෙනවා. මේ පැත්තෙන් ජාති ජරා මරණ ශෝක පරිදේව දුක් දුම්නස් දුක් හදනවා. මොකද්ද මෙතන වෙන්නේ? ඇහැ උපදිනකොටම අපිට දැනුත් දුක උපදවනවා. ඇහැ උපදිනකොටම දැනුත් දුක උපදවනවා. මේ ඇහැ නිසා කර්ම ක්ලේශ රැස් කරලා අනාගතයටත් දුක හදලා දෙනවා. බලන්න මාරයෙක් නෙමෙයිද කියලා? මාරයා නේද අපි හිතාගෙන හිටියේ මෙච්චර කල් මේව කරන්නේ කියලා. දැන් කවුද මාරයා? කොතනද මාරයා ඉන්නේ? මාරයා ළඟමයි ඉන්නේ. මාරයා ළඟමයි ඉන්නේ. මාරයා අපට දැනුත් දුක් දෙනවා, අනාගතයට දුක් හදලා දෙනවා. දැන් එහා උපදිනකොටම අපයන් හා එක් වීමේ, ප්‍රියංගෙන් වෙන්වීමේ, බලාපොරොත්තු දෑ නොලැබීමේ හේතු ඇතිව ජරා මරණ ශෝක පරිදේව දුක් දුම්නස් හදලා දෙනවා. ඒවයි ඇත්ත නොදන්න කම නිසා අපි ලෝභ ද්වේෂ මෝහ ඇති කරගෙන සබ්බ දුක්ඛ දුක්ඛම සුඛ වේදනාවෙහි රාගානුසය මෝහානුසය පටිඝානුසය ඇති කරගෙන ඒ අකුසල මූලයන් නිසා කුසල කර්ම රැස් කරගෙන ඒ කර්ම විපාකයෙන් මතු ජාති ජරා මරණ ශෝක පරිදේව දුක් දුම්නස් ලබනව නේද? එහෙනම් එහැ කියන්නේ දැනුත් දුක හදලා දෙන, අනාගතයටත් දුක හදලා දෙන වදකයා නේද? දැනුත් දුක හදලා දෙන, අනාගතයටත් දුක හදලා දෙන මායя නේද මේ? දැනුත් දුක ඇති කරන, අනාගතයේ දුක ඇති කරන මීට වඩා සතුරෙක් ඉන්නවද? මෙන්න මේ විදිහට අපි ඇහැ දිහා බැලුවොත්, කන නාසය දිව ශරීරය දිහා බැලුවොත් නැවත ආතාපි සම්පජානෝ සතිමා විනේය ලෝකේ වීරයෙන් සිහියෙන් නුවණින් යුතුව ඔබ මේ විදිහට ඇහැ දිහා කන දිහා බැලුවොත් අවිජ්ජා දෝමනස්සං ඔබ ලෝභ දෝෂ මොහ සංසිඳවනවා. ඒ කියන්නේ ඔබ පංච ඉන්ද්‍රිය වඩන කෙනෙක් වෙනවා. ඔබ පංච ඉන්ද්‍රිය වඩනවා නම්, පංච බලය වඩනවා නම් ඔබ මේ මොහොතේ ඉඳලා කියන්න මං සතර අපායට යන්නේ කියලා. ඔබ මේ ප්‍රතිපදාව දැන් තේරුම් අරගෙන දැන් ඉඳලා වඩනවා නම් ඔබ ඕන පිරිසක් අතරේ කියන්න මෙන්න මේ හේතු දැකලා මෙන්න මේ හේතු සිඳින්න, මේ හේතු පිරිසිඳ දකින්න, මේ හේතු ප්‍රහාණය කරන්න මම මෙන්න මේ ප්‍රතිපදාව වඩනවා. ඒ නිසා මං අපාය යන්නේ. මම කරපු ඕන කර්ම තියෙන්නේ නැති මේ සංසාරේ ප්‍රාණඝාත ආදී ඕන තරම් කර්ම තියෙන්නේ නැති. ඒ කර්ම කොච්චර තිබුණත් මං අපාය යන්නේ. දේවදත්ත හාමුදුරුවෝ 999ක් මිනී මරුවා අපාය ගියේ නෑ. මං එච්චර මිනී මරලා නෑ, සත්තු මරලා නෑ. මම හොරකම් කළා නෑ, මම එච්චර කාමීත්‍යාචාරයේ හැසිරෙලා නෑ. මම බොරු කියලා කේලම් කියලා පරුස වචන කියලා තියෙන ඒ මම මෙච්චර මීට වඩා වැඩියෙන් කියපු ජීවිතේ පුරාම මේවා කරපු අය මේ සසරින් මිදුණා. එහෙනම් මමත් මෙන්න මේ ධහම දැක්කා. මේ ධහමට අනුව මම කටයුතු කරනවා. මම දැන් ඉඳලා මේ මොහොතේ මට කෘත්‍යයක් ලැබෙනවා. මෙන්න මේ දුක උපදින්නේ මෙන්න මෙතනින්. ඒ දුක උපදින තැන දුක් වශයෙන් බලන්න මම මෙන්න මේ ප්‍රතිපදාව පුරනවා කියලා ඔබට ඒකාන්ත විශ්වාසයක් තියෙනවා නම්, ඒ බඳු ප්‍රතිපදාවක ඔබ ඉන්නවා නම් ඔබ ඒකාන්තයෙන් දුක්ඛ නිරෝධ කරන ප්‍රතිපදාව අනුගමනය කරන කෙනෙක් වෙනවා. දැන් මෙන්න මේක තමයි ප්‍රතිපදාව. දැන් අපේ මාතෘකාව තාම එන්න බැරි වුණා ආනාපාන සතිය යන්නේ. දැන් මෙන්න මෙතන දැනගත්ත කෙනාට තමයි ආනාපාන සතිය සමාධි භාවනාවක් හැටියට බුදුහාමුදුරුවෝ පනවන්නේ. මෙන්න මේ ටික මෙතෙන්ට වෙනකන් දැනගත්ත කෙනාට තමයි බුදුහාමුදුරුවෝ ආනාපාන සතිය පනවන්නේ. මේ ටික මෙතෙන්ට වෙනකන් දැනගත්තේ නැති කෙනාට බුදුහාමුදුරුවෝ ආනාපාන සති භාවනාව පනවන්නේ නැහැ. අපි බලමු දැන් එයි කියලා. මෙන්න මේ ටික දැනගත්ත කෙනාට යාට බලනකොට දැන් හැම තිස්සෙම පේනවා හැ උපදිනවා, ඒක මැරෙන්නේ කන උපදවගෙන, නාසය උපදිනවා, දිව උපදිනවා, මනස උපදිනවා, මේවා වරින් වර මේ ආයතන උපදිනවා. උපදින වාරෙම එන්නේ දුක. වජිරා මෙහෙණින් වහන්සේ මොකද මාරයාට කිව්වේ? දුකම උපදිනවා,
දුකම පවතිනවා දුකම නැති වෙනවා. උපදින්නේ දුකමයි නැති වෙන්නේ දුකමයි. දැන් ඇහැ උපදිලා තියෙනකොට මොකද්ද? දුක. ඇහැ උපදිලා තියෙනකොට දුක තියෙනවා. දැන් නැති වෙන්නේ ඇහැ නිරුද්ධ වෙනවා කියන්නේ මොකද්ද? දුකමයි නැති වෙන්නේ. දුක නැති වෙලා ආයෙ උපදින්නේ මොකද්ද? ආයෙ ආයතනයක් උපදිනවා. ආයතනයක් උපදිනවා කියන්නේ මොකද්ද? දුකමයි උපදින්නේ. එතකොට අපට පෙනෙන්නේ යම් වෙලාවක දුකම ඉපද දුකම පවතින දුකම නිරුද්ධ වෙන ධර්මතාවයක් විතරයි අපිට හම්බ වෙන්නේ. මම මගේ කියලා ගන්න දෙයක් හම්බ වෙන්නේ නැහැ. එතකොට මම මගේ කියලා ගන්න දෙයක් මෙතෙක් තිබුණා නම් ඒ සියල්ලම අත්හැරෙනවා. හම්බ වෙන්නේ මොකද්ද? දුකම ඉපද දුකම නිරුද්ධ වෙන දුකම පවතින ධර්මතාවය. එතකොට කලකිරෙන්න තැනක් නැහැ තව. දැන් 12 ආයතනයේම කලකිරිලා, විඥාන 6ේම කලකිරිලා, සංපස්ස 6ේම කලකිරිලා, වේදනා සංඥා සංඛාර සියලු තැන්හි කලකිරිලා. කලකිරුණොත් මොකද වෙන්නේ? නොයැලුණොත් මිදෙනවා, මිදුණොත් මිදුනේ යන නුවණද ලැබෙනවා. එහෙනම් මෙන්න මේ බව දැනගත්ත කෙනාට මේ ප්‍රායෝගික මේ වැඩපිළිවෙලෙහි යෙදෙනකොට පේනවා හොඳටම නවත්ත ගන්න බැරි විදිහට වේගයෙන් මේ ආයතන උපදිනවා. දුකමයි උපදින්නේ දෙයනේ. මිදිලා ඉන්න තැනක් නැහැ. මිදිලා ඉන්න තැනක් නැහැ. දුකමයි උපදින්නේ. මෙතන තියෙනවා ආර්ය පුදුජන භාවයේ ඉඳලා, ඒ කියන්නේ අසේක භූමියේ ඉඳලා, ඒ කියන්නේ සුතවත් ආර්ය ශ්‍රාවකයාගේ කියන තැන ඉඳලා රහතන් වහන්සේ කියන අසේක භාවයේ දක්වාම යන පිළිවෙල සමස්ත වැඩ පිළිවෙල තමයි මම මේ කිව්වේ. ඒ කියන්නේ දැන් අපි යම් දවසක දකින්නකොට ඇහැ දුක බව, මේ ආයතනයන්ගේ පැවැත්ම මෙන්න මේ විදිහයි කියලා දකිනකොට, ඇහැ උපදිනකොට ඒ උපන් ඇහැ දිරනවා, ලෙඩ වෙනවා, මැරෙනවා, ඒ මරණයත් අතර මේ ශෝක පරිදේ දුක් දුම්නස් ඇති කරනවා කියලා දකිනකොට දුරු වෙන්නේ මොකද්ද? සක්කාය දෘෂ්ටිය. මොකද අපිට ප්‍රතිපදාවේදී හම්බ වෙන්නේ ස්කන්ධ ධාතු ආයතන. දැන් මේ ආයතනයක් හටගත්තා කියනකොට මොකද්ද එතන තියෙන්නේ? ස්කන්ධ. අපි කියවනේ සත් රූපයත් රූපස්කන්ධයට යනවා. චක්කු සම්පස්යෙන් හටගන්න වේදනා වේදනාපාදානස්කන්ධයි, රූප සංඥා සංඥාපාදානස්කන්ධයි, සංඛාරය රූප සංචේතනා සංඛාරූපාදානස්කන්ධයයි, චක්කු විඥානය විඥානප. ස්කන්ධයන්ගේ හටගෙන. එතකොට දැන් ස්කන්ධයනේ සත්පුද්ගලාත්ම කියලා ගන්නෙ. රූපේ මම, වේදනාව මම, සංඥාව මම, සංඛාරය මම, විඥානය මම කියලා. දැන් එතකොට මෙහෙම දකින්නකොට එහේ මම කියලා අරගෙනද? රූපේ මම කියලා අරගෙනද? වේදනාව මම මගේ කියලා අරගෙනද? එයා දකින්නේ නම් මේ ස්කන්ධ පහම මේ එකම ධර්මතාවයක් තුළ දුකයි කියලා දකිනකොට මේ ස්කන්ධ පහේ ඇතිවීමයි නැතිවීමයි දකින්නේ. එතකොට මම මගේ කියලා ගන්න දෙයක් හම්බ වෙන්නේ නැහැ. සක්කාය දෘෂ්ටිය දුරු වෙන්නේ. මේ සත්‍ය ඥානය ලබනවා කියන්නේම මම කියන්නේ අද දැන් ලැබුවා කියලා. ඔබ දැන් මේ පටන් ගත්තොත් දැන් ඔබට හෙට එළි වෙන්න ඉස්සෙල්ලා පුළුවන් මේ සත්‍ය ඥානය ලබන්න. එතනදී මම කියන්නේ ඔබට සක්කාය දෘෂ්ටි, විචිකිච්ඡා, සීලම්බත පරාමාස දුරු කරන්න පුළුවන් කියලා. බෑ කියනවාම නෙවෙයි. ඊට උදේ වෙනකොට රහත් වෙන්නත් පුළුවන්. මේ ධර්මයේ උදේ අහලා හවස් වෙනකොට රහත් වෙන්න පුළුවන් ධර්මයක්. හවසට අහලා හෙට උදේ වෙන්න ඉස්සෙල්ලා රහත් වෙන්න පුළුවන් ධර්මයක් කියලා බුදුහාරු මජ්ක්‍ධිම නිකායේදී පැහැදිලි කරනවා. අපිට පුරුදු සතිපට්ඨාන සූත්‍රයේදී අවම සතියයි, උපරිම අවුරුදු 7යි. අනාගාමී භව හෝ රහත් ඵලයේ ඒකාන්තයි කියලා උන්වහන්සේ අප වෙනවා. වැරදීමක් නැතුව ඒක එහෙම වෙනවමයි කියලා අප වෙනවා. එහෙමනම් ඒ බඳු ප්‍රතිපදාවක් මේක. ඒ නිසා ඔබට හෙට උදේ වෙනකොට රහත් වෙන්නත් ඉඩ තියෙනවා. මේක වේගයෙන් වීරියෙන් අනුගමනය කළොත් මෙන්න මේ ටික දැනගන්නකොට
ඔබට පේන්නේ අනේ මේ ඇත්ත නොදන්න නිසා මේ ආයතන මම මගේ කියලා ගත්තා නේද? මේ වේදනා රූප වේදනා සංඥා සංඛාර ටික නේද මම මගේ කියලා අරගෙන තියෙන්නේ. අනේ මෙතන තියෙන දුකයි කියලා දකිනකොටම එතන දුර වෙන්නේ මොකද්ද? සක්කාය දෘෂ්ටිය. හැබැයි ඉස්සෙල්ලම වෙන්නේ සක්කාය දෘෂ්ටිය දුර වෙනව නෙමෙයි. මෙතන වැරදි පිළිගැනීමක් නේද මෙච්චර කාලයක් තිබුණේ. මෙච්චර කාලයක් මේ දුක දුක හැටියට නොදන්න කම නිසා මේ ටික මම මගේ කියලා ගත්ත නේද? අනේ ඇත්තටම මෙතන තියෙන්නේ දුකම නේද කියලා දකිනකොටම ඔබ දන්නවා මෙතන මෙච්චර කාලයක් වැරදි පිළිගැනීමක් වැරදි දෘෂ්ටියක් තිබුණා කියන එක. දැන් එහෙනම් වැරදි දෘෂ්ටිය ඇති වෙලා තිබුණේ කොහමද? මේ දුක දුක හැටියට නොදන්න නිසා, දුක සැප හැටියට බලපු නිසා, මේ ආයතන මම මගේ කියලා ගත්ත නිසා. එතකොට දැන් ආයතන මම මගේ කියලා නොගෙන අපි දුක් වශයෙන් බලනකොට මොකද්ද වෙන්නේ? යම් ඒබඳු දෘෂ්ටියක් තිබුණා නම් මේ ආයතන මම මගේ කියලා ගත්ත යම් දෘෂ්ටියක් තිබුණා නම් කල් නොයවාම දිරීමට යනවා. ඒක වැඩි කල් යන එකක් නෙමෙයි මේ ප්‍රතිපදාව අනුගමනය කළොත් ඔබ දැනගත්තත් නොදැනගත්තත් ඒකාන්තයෙන් රූප වේදනා සංඥා සංඛාර විඥාන මේ ස්කන්ධයෝනේ මම මගේ කියලා ගන්නෙ ආයතන ටික කියලා ගන්නකොට ඒ තියෙන එකමයි. බලන්න ඕනේ මේක නිසක කරගන්න මදුපිණ්ඩික සූත්‍රය මහා හත්තිපදෝපම සූත්‍රය පැහැදිලිව දේශනා වෙනවා මේවා. එසත් රූපයත් රූපස්කන්ධයයි රූපපාදානස්කන්ධයයි චක්කු සම්පස්යෙන් හටගන්න වේදනාපාදානස්කන්ධය හැටියට රූප සංචේතනාව රූප සංඥාපාදානස්කන්ධය හැටියට රූප සංචේතනාව සංඛාරෝපාදානස්කන්ධය හැටියට චක්කු විඥානයේ විඥානෝපාදානස්කන්ධය හැටියට පැහැදිලි වෙනවා. ඒ කියන්නේ මේ ආයතනයක් උපන්නා කියලා කියනකොටත් එතන තියෙන්නේ ස්කන්ධයන්ගේ පහළවීමක්, ධාතුන්ගේ අටලොස් ධාතුන්ගේ පහළවීමක්, ආයතනයන්ගේ පහළවීමක්. ස්කන්ධ වශයෙන් ධාතු වශයෙන් ආයතන වශයෙන් ඔබට කැමති විදිහකින් දකින්න පුළුවන් සතර වූරු කළ විදිහට කොමකින් දැක්කත් දකින්නේ මේ ස්කන්ධ පහම මම මගේ නොවන බවට සක්කාය දෘෂ්ටිය දුර වෙන බවට තමයි මේ ප්‍රතිපදාව. පටන් අරගෙන කරගෙන ගියොත් ඔබට පුළුවන් හෙට උදේ වෙනකොට දැන් ආරම්භ කරන්න පුළුවන් හෙට උදේ වෙනකොට අවසන් කරන්න පුළුවන් සක්කාය දෘෂ්ටිය දුරු කරගෙන. ඒකාන්ත ප්‍රතිපදාවක්. එතකොට මෙන්න මේ ප්‍රතිපදාව දැනගත්ත කෙනාට දුක්ඛ සත්‍යයේ සත්‍ය ඥානය තියෙනවා. එහෙනම් මේ දුකයි. එහෙනම් මේ දුක දුක හැටියට බැලුවොත් මම මගේ කියලා මගේ ආත්මය කියලා ගත්ත ක්ලේශයක් තිබුණා නම් ඒක දුරු වෙනව නේද? ඒක දුරු වුණොත් නේද නිරෝධය කියන්නේ. ඒ නිරෝධය ලබන මග නේද ආර්ය අෂ්ටාංගික මාර්ගය. එහෙනම් ආර්ය අෂ්ටාංගික මාර්ගය කියන්නේ මේයම නේද? එහෙනම් මේයම නේද නැවත නැවත වැඩි යුත්තේ කියන ප්‍රතිපදාව ඔබට හම්බ වුණා. දැන් එහෙම ප්‍රතිපදාව හැටියට දැන් ඔන්න අපි ඇස දුක් ආදී වශයෙන් අනිත්‍ය ආදී වශයෙන් බලනකොට ඉවරයක් නැහැ. කොච්චර දුක් වශයෙන් බැලුවත් මේක ඉවරයක් නැතුව එනවා. සිත සංසිඳවා ගන්න සමාධි කරගන්න බෑ. දුක් වශයෙන් බලලා ඉවර කරන්න බෑ. උපදින ආයතන දුකමයි ඇති කරන්නේ, දුකමයි පවත්වන්නේ, දුකමයි නැති වෙන්නේ. ඒ නිසා දැන් අපිට ඕන කරනවා මේ ධහම දැකලා මේ දුකෙන් මිදෙන්න දැන් අපිට ඕන කරනවා දැන් මොකද්ද? සීලයක පිළිපදලා සමාධිය වඩලා නුවණින් මේ ධහම තව තවත් දකින්න ඕන, දැනගන්න ඕන. මේ සඳහා වන්න දැන් අපිට ප්‍රතිපදාවක් සමත විපස්සනා. දැන් අපි මොකද්ද කරන්නේ? දැන් අපිට තේරෙනවා ආයතන උපදින එක තමයි මේ දුක කියලා. දැන් ආයතන උපදින එක නවත්තන්න. හොඳයි දැන් ඔබ හිතන්නේ මෙන්න මේක දැනගත්ත කෙනා ආස්වාද ප්‍රස්වාසයට සිහිය තියෙනවා. ආස්වාද ප්‍රස්වාසයට සිහිය පිහිටවනකොටම දුකෙන් මිදිලා නැද්ද? දුකෙන් මිදුනේ නැද්ද?
දැන් ඔබ මනාකොට ආස්වාස ප්‍රස්වාසයට හිතන්න සිහිය පිහිටුවක් යාලා. දැන් ඇහැ නිසා, කන නිසා, නාසය නිසා, දිව නිසා, ශරීරය නිසා විවිධ මේ ආයතන නිසා ඉපදෙමින් මෙතෙක් වෙලා අත්විඳ අපයන් හා එක්වීමේ පියංගෙන් වෙන්වීමේ බලාපොරොත්තු දැන ඔලවීමේ දුක් දැනෙනවද? එහෙනම් දුක්ඛ නිරෝධ ගාමිනී ප්‍රතිපදාවක් නේද මේක? දැන් පටන් ගන්න තැනම මේ සමතේම දුක නිවල සංසිඳීමක් දැන් උපදවලා තියෙනව නේද? එහෙනම් දැන් ඔන්න අර වේගයෙන් දුක උපදින බව පාලනය වුණා මේ සමත නිමිත්තෙන් ආනාපාන සති කමඨහනේ. හැබැයි මෙතන සිහියෙන් ඉන්නකම් හොඳයි. මෙතන සිහිය නැතුණු ආපහු වෙනවා. එහෙනම් මෙතන ස්ථාවර තැනක් නෙමෙයි දැන් අපිට ඕන ස්ථාවර තැනකට යන්න මේ දුක නැවත නූපදිනසේම නූපදීමකටපත් කරන්න නැවත හටගන්නේ නැති භවතමපත් කරන්නයි ඕන. ඒ නිසා අන්න අපට තියෙනවා සිහියෙන් හා නුවණින් කියන දෙකෙන්ම කළ යුතු කාර්යයක් මෙතනින් කරගන්න. දැන් අපි සමත කමඨහනට ආස්වාද ප්‍රස්වාසයට තියෙනකොටම එතන දැඩිව තියෙනකොටම අපිට ලොකු සංසිඳීමක් සැපයක් ලැබෙනවා. දැන් කන නාසය දිව ශරීරය ආදී ආයතන උපදින්න තියෙන ඉඩ දැන් ටිකක් පාලනය වුණා ආවරණය වුණා නූපදිනව නෙවෙයි. වරින් වර මෙතනින් ගැලවිලා මිදිලා නිදහස් වෙලා හිතුවක්කාරී ලෙස කැමැත්ත ආසාව පදනම් කරගෙන රූප ශබ්ද ගන්ධ රස ස්පර්ශ හොයන්න බාහිර ආයතන හොයාගෙන යනවා. දැන් එහෙනම් ආතාපි සම්පජානෝ සතිමා විනේය ලෝකේ අවිජ්ජා දෝමනස්සං. ඔන්න වීරියට උත්සාහයෙන් වීරියෙන් කරන්න කොටසක් තියෙනවා. සිහියෙන් කළ යුතු කොටසක් තියෙනවා. නුවණින් කටයුතු කොටසක් තියෙනවා. සිහිය වීරිය නුවණ පදනම් කරගෙන ලෝභ ද්වේෂ නූපදිනසේ පවත්වන්න ඕන. කොහොමද? සෝ යං තං හෝති අවිජ්ජා දෝමනස්සානං පහනං තං පඤ්ඤාය දේස්වා සාදුකං අජ්ජුපෙක්ඛිතා හෝති. මොකද්ද මේ කියන්නේ? දැන් අපි දැක්කනම් අපි කලින් කරපු දේවල් මතකයිනේ අපි කතා කරේවා. යම් විදිහකට බැලුවොත්ද සෝ යන්තං හෝති අවිජ්ජා දෝමනස්සානම් පහන. යම් විදිහකට බැලුවොත්ද අවිජ්ජා දෝමනස්සය ප්‍රහාණය වෙන්නේ. යම් විදිහකට බැලුවොත්ද අවිජ්ජා දෝමනස්ස ප්‍රහාණය වෙන්නේ අන්න ඒ විදිහ සිහි කරලා තං පඤ්ඤාය දිස්වා නුවණින් ඒ විදිහ දැක ඒ විදිහට දකිමින් සාදුකං අජ්ජුපෙක්ඛිතා හෝති. මනාකොට ඇතුළතම නිවෙනවා. ඇතුළතම උපේක්ෂා සහගත වෙන්න ඕන. මෙන්න මෙතනට යන ප්‍රතිපදාව තමයි මෙතනින් එහාට අපිට කතා කරන්න වෙන්නේ. මම හිතනවා මීට වඩා කතා කළාට වැඩක් වෙන එකක් නැහැ. දරා ගන්න අමාරුයි. අපි ඊළඟට මාසේ ඉන්න ලැබුණොත් ඒ ආනාපාන සතියෙන් ඉඳලා ඉහළට අපි මාතෘකා කළාට ඒක ගැන වචන මාත්‍රයක්වත් කතා කරන්න බැරි වුණා. ඉතින් අද මෙන්න මේ ටික හොඳට හිතලා මෙනෙහි කරලා ඔබ යම් ප්‍රත්‍යක්ෂ ඥානයක් ඇති කරගත්තොත් අනේ ඇත්තටම දුක්ඛ සත්‍ය සත්‍ය ඥානෙ, සමුදය සත්‍ය සත්‍ය ඥානෙ, නිරෝධ සත්‍ය සත්‍ය ඥානෙ, මාර්ග සත්‍ය සත්‍ය ඥානෙ. එහෙනම් දුක කියන්නේ මේක නේද? මෙහෙම බලනකොට මේ සමුදය ප්‍රහාණය වෙනව නේද? එහෙම ප්‍රහාණය වෙනකොට නැවත මේ ජරා මරණය නූපදිනව නේද? ඒ නූපදින තැන නේද? ඒ වැඩපිළිවෙල නේද මාර්ගය? එහෙනම් නැවත මා කල යුත්තේ කුමක්ද කියන මේ ප්‍රතිපදාව හඳුනා ගන්න. හඳුනාගෙන නැවත දුක් වශයෙන් මේ ආයතනයන් දිහා බලන්න. එහෙම බලන ගමන් අර අපි ඉස්සෙල්ලා මතක් කරපු ධම්මායතනයත් එක්ක ලොකු සටනක් කරන්න වෙනවා. මේ සියල්ල නිරෝධ කරන්න.
අන්න ඒ සටනට තමයි මේ ආනාපාන සතිය කමඨහනේ පිහිටා ඉඳගෙන අපි සූදානම් වෙන්නේ. එතන ඒ සටන කරන්න කලින් අපි මේ පංචායතනයත් එක්ක තියෙන මේ සම්මත ලෝකයේත් එක්ක තියෙන බැඳීම් අත්හැර ගන්න. එහැ කනනාසය දිව ශරීරයේ උපදිනකොට මොකද වෙන්නේ? ඒ උපදින දුක ඇත්තක්ද කියලා බලමින් ඇසේ රූපේ කනේ නාසයේ මෙවැනි ටිකක් කලකිරීම ඇති කරගන්න ඕන. එතන කලකිරීම ඇති කෙනාට තමයි මිදෙන්න ඕන වෙන්නේ. මිදෙන්න ඕනකම ඇති වුනහම මිදෙන මඟ මෙතනමයි තියෙන්නේ. මේ ධම්මායතනයත් එක්කමයි ඒ සටන කරන්න වෙන්නේ. එතන තමයි සැබෑ විපස්සනාව තියෙන්නේ. අර ටිකත් අරහොම බලනකොට විදර්ශනාවක් නොවනවා නෙමෙයි, ඒකත් විදර්ශනාවක්. සැබෑම විදර්ශනාව වෙන්නේ මෙන්න මෙතන. සියලු ආශ්‍රවක්ෂය කරන තැන. ඉතින් අපි යන්නේ එතන දැන් පොඩි පුංචි විවේකයක් අරගෙන ඔබට ඇතිවෙච්ච ගැටලු ප්‍රශ්න ටික කතා කරලා අද කතා කළ දේ අද කතා කළ ටික සමනය කරගමු, සමතේකටපත් කරගමු. වාද විවාද ප්‍රශ්න ගැටලු නැති වෙන විදිහට. හොඳයි දැන් ටිකක් විවේක ගන්න. හොඳයි සාදුනාදයක් පවත්වන්න කවුරුන් නැවතත් සාදුනාදයක් පවත්වන්න. පින්වත්නි තම තමන්ගේ ගැටලු ප්‍රශ්න විසඳා ගන්න වෙලාව අද පුංචි වෙලාවයි තියෙන්නේ. මේ පුංචි වෙලාවට ප්‍රශ්න ගොඩාක් ලැබුණා. ඒ ප්‍රශ්න කීපයක් ගැන නම් අපි කතා කළා. අද ආපු ප්‍රශ්න හුඟක් හොඳයි, දේශනාවට අනුකූලයි. වෙනද අපිට හුඟක් ලැබෙන ප්‍රශ්න අපි කරපු දේශනාව පැත්තක අහපු ප්‍රශ්න ඊට හත්පසින් වෙනස් වෙච්ච ඒවා. අද ධර්ම දේශනාවට යම් අවධානයක් යොමු වෙච්ච බවක් පෙනෙන්න තියෙනවා. එනිසා දැන් අහපු ප්‍රශ්න නම් මට ඔක්කොම මතක නැහැ. අවසානයේටම අහපු ප්‍රශ්නය මතකයි මට. මගෙන් ප්‍රශ්නයක් විමසීමක් කළා. එච්චරම ඉක්මනින් උත්තර ඕන ප්‍රශ්නකුත් නෙමෙයි. රහතන් වහන්සේ අතීතයේ ආවර්ජනය කරනවද? ඒ අතීතයේ ආවර්ජනය කරන්නේ කොහොමද? මෙන්න මේ ප්‍රශ්නය. දැන් රහතන් වහන්සේ අතීතයේ ආවර්ජනය කරනවා කියනකොට අපි හුඟක් දෙනෙක්ගේ අදහසක් වෙනවා, මතයක් වෙනවා. එහෙනම් රහතන් වහන්සේ මේ අතීතයේ ආවර්ජනය කරන්නේ රැවටිලාද මුලා වෙලාද කියලා. රහතන් වහන්සේගේ අතීත ආවර්ජනය අපේ ආවර්ජනය වගේ නෙවෙයි. රහතන් වහන්සේට පුළුවන් ද කොච්චර අතීතයේ ආවර්ජනය කරන්න? සමහර වෙලාවට කල්ප 40ක් විතරක් පුළුවන් අතීතයේ ආවර්ජනය කරන්න. රහතන් වහන්සේට අතීත ආවර්ජනය කිරීමේ හැකියාව අඩුයි. හැබැයි ඒ ආවර්ජනය කිරීම සත්පුද්ගල මේ සම්මෝහයෙන් යුක්තව නම් නෙවෙයි. උන්වහන්සේ දන්නවා මෙතන ඉඳලා ඒ කල්ප ගණන් ඈතට මේ જાතියේ හිටියා, මේ જાතියේ හිටියා, මෙතන ඉපදෙලා හිටියා, මෙහෙම ඉපදෙලා හිටියා, මේකයි නම, මේකයි ගෝත්‍රය, මේ බඳු වර්ණ ඇතිව, මේ බඳු බලයක් ඇතුව, මේ බඳු සම්පත් ඇතුව මෙච්චර කාලයක් ජීවත් වුණා කියන්න බුදුපසේ බුදුමහරහතන් වහන්සේලාට හැකියාව තියෙනවා. ඒක බුදුවරුන්ට විතරක් නෙවෙයි, ඊට මෙහා අයටත් තිබුණා. ඉතින් ඒක අවිද්‍යාව දුරු කළ උපදවාගත්ත විශේෂ අභිඥා ඥාන සහිතව සිද්ධ කරන ක්‍රියාවලිය. ඒ නිසා උන්වහන්සේලාට කල්ප ගණන් ඈත අතීතයේ සිහි කරලා
යමක් දේශනා කරන්න පුළුවන් නම් ජාතක පාළිය ගත්තාම පැහැදිලි. එහෙනම් මේ ජීවිතයේ යමක් සිහි කරනවායි කියන එක 아무තු දෙයක් නෙමෙයි. හැබැයි ඒක සිතන්න එපා. වෙනස තියෙන්නේ දැන් අපි අතීතයේ සිහි කරගන්නේ අවිද්‍යාව සහගතව නේද? උන්වහන්සේලාත් ඒ අතීතයේ සිහි කරන්නේ අවිද්‍යාව සහගතවද කියන ප්‍රශ්නේ තමයි මේ ප්‍රශ්නයට හේතුව වෙලා ඇත්තේ. දැන් අපිට අතීතයේ සිහි කරනවා කියනකොට අපි දැන් මතක් කළා අතීතයේ කියන එක මේ ගොඩාක් ඈත තියෙන එක නෙමෙයි. දැන් අතීතයි. දැන් මේ ශබ්දය ඇහිලා අතීතයි. ඒක අතීතයට ගිහිල්ලා දැන් මොකක් කළා? එතකොට අතීතයේ දැන් එහෙම ශබ්දයක් ඇහුණානේ කියලා අපි සිහි කරන්නේ මුලා සහිතව. ඒ ස්කන්ධය නිරෝධයට ගිය බවක් දන්නේ නැහැ. දැන් ඒ ශබ්දේමයි දැන් මේ විඳින්නේ. ඒ ශබ්දේමයි මේ හඳුනන්නේ. ඒ ශබ්දය ගැනමයි මේ කල්පනා කරන්නේ කියන මිත්‍යා දෘෂ්ටියක් තියෙනවා. ඒ ඇහුණු ශබ්දේමයි දැන් මේ විඳින්නේ. ඒ ශබ්දේමයි හඳුනන්නේ. ඒ ශබ්දේමයි කල්පනා කරන්නේ කියන මිත්‍යා දෘෂ්ටියක් තියෙනවා. දැන් රහතන් වහන්සේලාට පුළුවන් මේ ශබ්දය ගැන යමක් හිතන්න, සිහි කරන්න, ප්‍රකාශනයක් කරන්න පුළුවන්. හැබැයි උන්වහන්සේලා දන්නවා මේ ශබ්දය එතන නිරුද්ධ වුණා කියන එක. චිත්ත නියාමයක් මෙන්න මෙතන බලපෑවා. මේ හේතු නිසා මෙන්න මේ බඳු ධර්මයෝ පහළ වුණා. මේ ස්කන්ධයෝ පහළ වුණා. මේ කර්මප්‍රත්‍යයෙන්, මේ ස්පර්ශප්‍රත්‍යයෙන්, මේ නාම රූපප්‍රත්‍යයෙන්. අපි ඔබට යම් දවසක මා පැහැදිලි කළ යුතු නැහැ. සමපනස් ලක්ෂණයෙන් උදයබ්බ ඥානෙ පහළ වෙනවා කියන තැන මෙන්න මෙතන එන්නේ. මෙන්න මෙතනදී ඔබට දැන් උපදින්නේ ආහාර ප්‍රත්‍යෙන්ද රූපය, දැන් උපදින රූපය කර්ම ප්‍රත්‍යෙන්ද, දැන් උපදින රූපය අවිද්‍යා ප්‍රත්‍යෙන්ද, දැන් උපදින රූපය තණ්හා ප්‍රත්‍යෙන්ද, දැන් උපදින රූපය නිබ්බත්ති ලක්ෂණ නොදකීමෙන්ද. මෙන්න මේ ටික පසක් වෙනවා අර සක්කාය දෘෂ්ටිය දුරු වෙන්න පෙර. ඒ ටික ඔබට බාරයි. ඒ ටික ඔබට ලැබෙනවා. ඒ ටික පසක් කරගන්න පුළුවන් වේවි මේ පිළිවෙල අනුගමනය කරනකොට. ඉතින් කොහොම වුණත් රහතන් වහන්සේද අතීත අත්දැකීම් සිහි කරලා දැන් වර්තමානයේ කටයුතු කරනවා. හැබැයි නිරෝධයටපත් වූ බව, නිරෝධයේ හැටියට දැන. උන්වහන්සේට අනේ පිණිසුතුමා ඇහැට ගැටුණාම මේ අනේ පිළු කියලා, මේ ආනන්ද හාමුදුරුවෝ කියලා, මේ සරියුත් හාමුදුරුවෝ, මේ විසාඛාව කියලා හඳුනන බව තියෙනවා. උන්වහන්සේ මේ ස්කන්ධ පරිහරණය කරනවා, මේ ආයතන පරිහරණය කරනවා මෝහයට මුලාවට නොගොස්. අපි ඒ පරිහරණය කරන්නේ මූලා සහිතව, මෝහ සහිතව. මෙන්න මේකේ වෙනස විතරයි අපේ රහතන් වහන්සේගෙත් තියෙන්නේ. ඊළඟට මොනවද ප්‍රශ්න ගොඩක් අහපු නිසා මට දැන් එකක්වත් මතක නැහැ. පංච උපාදානස්කන්ධය ගැන එහෙම ප්‍රශ්න ගොඩක් ඇහුවා. මොනවද අත්‍යවශ්‍ය ටික අහන්න? තාපය භාගයකටත් අඩු කාලයක් තියෙන්නේ. සමත විපස්සනා යුගනද්දව වැඩෙන වැඩපිළිවෙලක්. දැන් වැඩපිළිවෙල මාර්ග සත්‍ය හැටියට ගත්තාම සුද්ධ විපස්සනා කියලා වැඩපිළිවෙලක් තියෙනවා. විපස්සනා මූලික සමත මූලික විපස්සනා, සමත විපස්සනා යුගනද්ද කියලා මේ කෙරෙන ඉගැන්වීම් තියෙනවා. සමත විපස්සනා යුගනද්ද කියනකොට එතකොට සමතයත් විදර්ශනාවත් දෙක එකතු කරගෙන කරන අවස්ථාව. දැන් අපි ආනාපාන සතියේ වඩන්න පුළුවන්. දැන් මේ දුක දැනගත්ත කෙනාට ආනාපාන සතිය සමතයක් හැටියටම වඩලා චේතෝ සමතයකට, ඒ කියන්නේ සමාධියකට ඇවිල්ලා සමාධියෙන් ආයතනයන්ගේ ඇත්ත දැකලා නිවෙන්නත් පුළුවන්.
තව කෙනෙකුට පුළුවන් ආනාපාන සතිය වඩමින්ම ඒ ආනාපාන සතිය වඩමින්ම ඒ ඇතුළත දැනගන්න ධර්මයන් මේ ආයතනයන්ගේ උපත ජාති දුක හැටියට ජරා මරණ ආදී දුක් හැටියට දැකලා ඒ එනේන උපදින ධර්මයන්ගේ පහළ වෙන ධර්මයන්ගේ ආයතනයන්ගේ දුක දුක හැටියට දකිමින් ජරා මරණ දුක හඳුනා ගනිමින් විදර්ශනාද ක්‍රමේ ආනාපාන සතියද වඩමින් මේ දෙකම එකවර කරන්න පුළුවන්. මේ දෙක ඒකාබද්ධව කරනකොට එකට එකතු කරගෙන කරනකොට චිත්තේ වඩනවා සමතෙන් වැඩෝ සිටින් එළඹෙන අරමුණ බලනවා විදර්ශනා කරනවා. මේ ආයතනයේ උපන්න මේ ආයතනයේ උපන් කල්හි මෙන්න මේ දුක උපන්න අනේකාන්තයෙන් මේ ජාතිය ඇති නිසා නේද මේ ජරා මරණ දුක උපන්නේ. එහෙනම් දුක ආවේ මෙතනින් නම් මේ ආයතන මම මගේ කියලා ගත්ත හැඟීම කොච්චර මෝඩ සහගතද මිත්‍යා සහගතද කියලා ඒ දුක්ඛ නිරෝධය වෙන විදිහට බලන්න ඕන. මෙන්න මේක තමයි වෙනස. දැන් අපි අනිත්‍යයි කියලා බලන්න කැමතියි. දුකයි කියලා බලන්න කැමතියි. අනිත්‍යයි දුකයි කියලා බැලුවට දුක ගෙවෙන්නේ නැහැ. දුක්ඛ නිරෝධ ගාමිනී ප්‍රතිපද දුක